අයියා මේ සල්ලි. Thank you නංගි. මං පරක්කු නෑනේ. නෑ නෑ පරක්කු නෑ. අයියෝ සොරි බබා. මේ ඒක නෙමෙයි හරිද? මං පාරේ ඇවිදන් එනකොට මේ කෙල්ලෙක්ගේ රුපියල් 100ක් වැටිලා තිබ්බා. මං ඒක හැංගලා දුන්නා හරිද? මේකේ මගේ අතින් ඇදලා මාව බදාගෙන මගේ මෙතනට කිස් එකක් දුන්නා කියන්නකෝ. මම මට කැමති නෑ කියලා ඔයා දන්නවනේ. ඔයා දැන් ඕවා හිතන්න එපා. අයියෝ මට අමතක වුණානේ. ඔයාට අඳුන්නලා දෙන්න. අර මං එනවා කිව්වේ අද යාළුවෙක් මගේ. මේ ඉන්නේ.